सदा पूजनीय वंदनीय महानायक महान महानसे वरा प्रमुख पूजनीय महासंघरत्न अवसराय श्रद्धा बुद्धि संपन्न කාරුණික පින්වත්නි, මේ පින්වත් හැම දෙනාම දැන් මේ සෝදානම් වෙන්නේ ලෝතර බුදුරජාණන් වහන්සේ අපි කෙරෙහි අනුකම්පාවෙන් දේශනා කළ සත්‍යයෙන් පිටක් ශ්‍රවණය කරන්නට. එනිසා හැම දෙනාටම මතක් කරනවා තමන්ගේ සිත නොයෙක් කරුණු වල දුවන්නට නොදී ඊ타ත්ම වෝමනාවෙන් මේ දේශනාව ශ්‍රවණය කරන්නට කියලා. පින්වත්නි, අතීතයේදී ලෝතර බුදුරජාණන් වහන්සේලා ඕනතරම් මේ ලෝක ධාතුවේ පහළ වුණා. අපි ඒ කාලවල බොහෝ සෙයින් මනුෂ්‍ය විලයිපතිලා ඉන්නට ඇති. ඒත් ඒකම බුද්ධ ශාසනයක්වත් ආදරයෙන් ඇසුරු නොකළ නිසා ඒ බුදුරජාණන් වහන්සේලා දේශනා කළ ධර්මය තේරුම් ගන්න උත්සාහවත් නොවුණු නිසා තාම අපි හැම කෙනෙක්ම ඉපදෙමින් මැරෙමින් ඉපදෙමින් යන මේ සසර ගමන් කරන ඇත්තෝ වෙලා. ඉතින් අද දවසේදී හරි අපිට පුළුවන් වුණොත් මේ බුද්ධ ශාසනය තේරුම් ගන්නට, මේ දුක් සහගත සසර නිවා කර ගන්නට අපිට පුළුවන්. ඉතින් මම අද දවසේදී මේ පින්වත්තුන්ට පෙන්නලා දෙන්න උත්සාහවත් වෙන්නේ ගොඩාක් වටිනා සූත්‍රයක අර්ථය. ඉතින් ස්වභාවයෙන්ම මේ ධර්මතාව ටික ගැඹුරු ස්වභාවයෙන් යුක්තයි. බුද්ධ දේශනාව ඇත්තටම ප්‍රඥා ගෝචර දර්ශනයක්, ප්‍රඥාවට හසු වෙන දර්ශනයක්. සමහර විටක අපි ජීවත් වෙන වටපිටාව ගත්තාම සාමාන්‍යයෙන් ඒ තරම් ගැඹුරු චින්තනයකින් කටයුතු කරන්නේ අපි ජීවත් වෙන්නේ. සාමාන්‍ය විඥානීය අත්දැකීමකින්. ඉතින් බුද්ධ දේශනාවේ යථාර්ථය විඥානීය අත්දැකීමට ගෝචර නොවුණු ප්‍රඥාව නැමැති නුවණින් දැක්විය යුතු දර්ශනයක්. ඉතින් අපි සාමාන්‍ය එදිනෙදා ජීවිතයේ බලන මට්ටමට අපිට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් ඒ තේරෙන්නේ නැත්තේ අපේ මනස ගැඹුර නැති බලන නැතිකම නිසා මිසක එහෙම යථාර්ථයක් නැති හින්දා නෙවෙයි. ඉතින් මෙතෙන්දී මම මතක් කරන්නේ මේ පින්වතුන්ට මේ ධර්මය තේරුම් ගන්න උත්සාහවත් වෙන්න කියන කාරණාව මතක් කරනවා. සසර ස්වභාවය, සසර විඳ දුක් ගැන මම නොයෙක් විටක පින්වතුන්ට මතක් කරලා තියෙනවා. ඉතින් මේ බුද්ධෝත්පාද කාලේ මනුස්සයෙක් වෙලා සත්‍යර්මයේ තියෙන වටපිටාවක උපන්න එකෙන් අපි ප්‍රයෝජනයක් ගන්න ඕනේ කියන සිත් ඇතුළ හැමදෙනාම මේ දේශනාව ශ්‍රවණය කරන්නට කියලා මතක් කරනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළ ත්‍රිපිටක ධර්මයේ සංයුක්ත නිකායේ දෙවෙනි කාණ්ඩේ තියෙනවා අචීල කස්සප කියලා සූත්‍රය. මෙන්න මේ සූත්‍රයෙන් ගොඩාක් වටිනා
කරුණු ටිකක් පැහැදිලි කරලා දෙනවා. විශේෂයෙන්ම පටිච්චසමුප්පාද ධර්මයේ හරහා චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න ආකාරය. ඉතින් මේ වගේ ධර්මයන් අවබෝධ නොවන නිසා අවබෝධ නොකළ නිසා මේ සසරෙන්නේ අපි කොහොම හරි වීර්යවන්ත වෙමු, උත්සාහවන්ත වෙමු, ගැඹුරු වුණත් මේ ධර්මයේ තේරුම් ගන්න කියන කාරණාව මතක් කරගන්න. විමුක්තිය බුදුරජාණන් වහන්සේ රජගහනුවර වැඩ වාසය කරන කාලෙදී එක්තරා දවසක් උදෑසන පාසිරු දරාගෙන රජගහනුවරට පිණ්ඩපාතේ වැඩියා. පිණ්ඩපාතේ වඩින වෙලාවේදී අචේල කස්සප කියන පරිබ්‍රාජක තුමාගෙන අනිතීර්ථක ශ්‍රාවකෙක් වෙච්ච අචේල කස්සප දැක්ක භාගතුන් වහන්සේ එන වඩින. එතකොට ළඟට ගිහිල්ලා වන්දනා කළා. පැත්තක ඉඳගෙන අහනවා ශ්‍රමණ ගෞතමයන් වහන්සේ ඉඩාවකාශ දෙනවා නම් පොඩි ප්‍රශ්නයක් අහන්නද කියලා. ඒ වෙලාවේදී කියනවා කශ්‍යප අචල කශ්‍යප නම කෙටි කරලා කශ්‍යප මේක කාලේ නෙමෙයි. මේක ප්‍රශ්න අහන්න කාලේ නෙමෙයි. මම පිළිපිලිස අතුල්ගමට පිළිසිය ගමන් ඉන්නේ. දෙවණියටත් අහනවා චූටි ප්‍රශ්නයක් තියෙනවා අහන්න මට ඉඩාවකාශ ලබා දෙනවාද? එතකොට තුන්වෙනි වරක් කියනවා මේක දෙවෙනි වරක් කියනවා මේක කාලෙ නෙමෙයි තුන්වෙනි වරක් කියනවා. ඊට පස්සේ කශ්‍යප අචල කශ්‍යප කියනවා මම ශ්‍රමණ ගෞතමයෝ විහිස කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ගොඩාක් ප්‍රශ්න අහන්නත් නෙමෙයි මම හදන්නේ පොඩි ප්‍රශ්නයක්. එක චුටි කර්ම ගහගන්න. ඊට පස්සේ විද්‍යාඥයන් කියන හොඳයි කශ්‍යප ඔබ යමක් කැමති නම් ඒක අහන්න. ඊට පස්සේ කියන අහනවා සයන්කතං දුක්ඛං ශ්‍රමණ ගෞතමයන් වහන්සේ මේ ලෝකේ යම්ත දුක කියලා යමක් තියෙන ඒ දුක තමම උපදවා ගන්න එකක්ද? දුක කියන එක කෙනා තමන් විසින්ම නිර්මාණය කරගත්ත උපදවාගත්ත දෙයක්ද දුක කියන එක. ඊට පස්සේ මා හේවම් භගවාවච භාගතුන් වහන්සේ දේශනා කරනවා කච්චක එහෙම කියන්න එපා. එහෙම අහන්න එපා. පරකතම් දුක්ඛං එහෙනම් මේ දුක කියන එක අනුන් විසින් කළ දුන්න එකක් අපිට විඳින්න වෙලා තියෙන්නේ. දුක කියන එක අනුන් කළ එකක්ද? මා හේවම් අවච භාගතුන් වහන්සේ අහනවා කච්චක එහෙම අහන්නත් එපා. එහෙම කියන්නත් සුදුසු නැහැ. එහෙනම් සයන්කතං ච පරකතං ච තමනුත් අනුමුත් කියලා දෙන්නම එකතු වෙලා මේ දුක කියන එක නිර්මාණය කළ දුන්න එකක්ද? එහෙම තහන්න සුදුසු නැහැ. එහෙනම් නබරකතං නසයන්කතං නබරකතං එහෙනම් තමන්ගේ අනුන්ගේ සහයෝගයක් නැතුව ඉබේම හටගත්ත අදිච්ච සම්පන්න ඉබේම හටගත්ත ධර්මතාවයන්ට මේ දුක කියලා කියන්නේ. මා එහෙම කියන්නත් එපා. ඒක ප්‍රශ්න ප්‍රතික්ෂේප කළා. ඒ කියන්නේ එහෙනම් නැති දුක කියලා එකක් නැද්ද එහෙනම්? නැති දුක කශ්‍යප දුක කියලා එකක් නැතුව නෙමෙයි දුක කියලා එකක් තියෙනවා. එහෙනම් ඔබ වහන්සේ දුක දන්නේ නැද්ද? එහෙනම් ඔබ වහන්සේ ඒ දුක දන්නේ නැද්ද? නෑ මම දුක දන්නේ නැතුව නෙමෙයි මම දුක උන්ට දන්නවා. ඊට පස්සේ අහනවා භාගතුන් වහන්සේ මම දුක තමන් විසින් කරන ලද්දට කියලා අහනකොට එහෙම අහන්න එපා කිව්වා. දුක අනුන් විසින් කරන ලද්දට කියලා අහනකොට එහෙම අහන්නත් එපා කිව්වා. දුක තමන් සහ අනුන් කියලා දෙන්නම එකතු වෙලා හදාගත්ත එකත් කියලා අහනකොට එහෙම තහන්න එපා කියලා කිව්වා. එකත් වැරදි කිව්වා එහෙම අහන එක.
එහෙනම් දුක තමන් සහ අනුන්ගේ දෙන්නගෙම උපකාරයක් නැතුව ඉබේම හටගත්ත ධර්මතාවයක්ද කියලා අහනකොට එහෙම තහන්න එපා කියලා. දුකක් නැද්ද කියලා අහනකොට දුකක් නැත්නම් දුකක් තියෙනවා කියලා මතක් කළා. එහෙනම් ඔබ වහන්සේ දුක දන්නේ නැද්ද කියලා අහනකොට මම දුක නොදන්නවන්නේ දන්නවා කියලා මතක් කළා. ආචික්කතු පන්තේ භගවා දුක්ඛං භාගතුන් වහන්සේ මට දුක කියා දෙන තෙක්වා. දේශේතු පන්තේ භගවා සුඛතං දුක්ඛං භාගතුන් වහන්සේ මට දුක දේශනා කරනසේක්වා කියලා මෙයා ප්‍රශ්න ටික අහුවා. එයාගේ ප්‍රශ්න ටික ඔක්කොම භාගතුන් වහන්සේ ප්‍රතික්ෂේප කළා. ඒකට මෙයාට ප්‍රශ්නාර්ථයක් ඇති වුණා. මොකක්ද මේ දුක? තමන් කරලත් නෑ, අනුන් කරලත් නෑ, තමන් සහ අනුන් කියන දෙන්නම ඇති කරගත්ත එකකුත් නෙවෙයි. එතකොට දෙන්නකම සහයෝගයක් නැතුව ඉබේම හටගත්ත එකකුත් නෙවෙයි. දුකක් නැතුව මේ දුකකුත් තියෙනවා. ඒක භාගතුන් වහන්සේ දන්නවා. මොකද්ද මේ කියලා ප්‍රශ්නාර්ථයකට වටනවා. ඒ වෙලාවේදී භාගතුන් වහන්සේගෙන් ආයචනාවක් කරනවා, ඉල්ලීමක් කරනවා. ආචික්කතු වන්තේ භගවා දුක්ඛ. භාගතුන් වහන්සේ මට දුක කියලා දෙනසේක්වා. දේශේතු වන්තේ භගවා දුක්ඛ. භාගතුන් වහන්සේ මට දුක දේශනා කරනසේක්වා කියලා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සෝ කරෝති සෝ වේදේති. යම් කිසි කෙනෙක් මුලදී හෙතම කරයි හෙතම විදී කියන අදහසක් තිබුණොත් සයන්කතං දුක්ඛං කියලා කියන සුදුසුයි. ඒ කිව්වේ සෝ කරෝති සෝ වේදේති. ඔහුම කර්ම කරනවා, ඔහුම කරන කර්ම ඔහුම විඳිනවා කියන දෘෂ්ටි තියෙන කෙනාට තමයි කියන්න වෙන්නේ සයන්කතං දුක්ඛං. තමම දුක උපදවා ගත්තා කියලා. අපි උදාහරණයක් ගත්තොත් අපි අදහස් කියනවා අපි දැන් කර්ම කරනවා, ඒ කර්ම අපිටම විඳින්න වෙනවා. පෙර ජීවිතේ අපි කර්ම කළා, ඒ කර්ම තමයි දැන් අපිටම විඳින්න වෙන්නේ කියනකොට ඒ සෝ කරෝති සෝ පටිසංවේදී. හෙතෙමෙම කර්ම කරනවා, හෙතෙමෙම විඳින්න වෙනවා කියන මුලින්ම තියෙන දෘෂ්ටියටයි සයන්කතං තමම උපදවාගත්තා කියලා කියන්නේ. තමම උපදවාගත්තා කියලා කිව්වොත් ඒක සාස්වත දෘෂ්ටියටපත් වෙනවා. ඒක සාස්වත දිට්ඨින් පතරේති. සාස්වත දෘෂ්ටිය අසුරු කළා වෙනවා. එයාම කර්ම කළා, කර්ම කරපු කෙනාම විඳිනවා. එතකොට පෙර ජීවිතේ කර්ම කළ මේ ජීවිතේ විඳින පෙර ජීවිතෙන්ද මේ ජීවිතේට ආපු කෙනෙක් වෙනවා කියන තැනකින් අපිට දෘෂ්ටියක් ඇති වෙනවා. සයන්කත කියලා කියන්නේ තමන්ම කළා. තමන්ම කළා කියන එක තුල තියෙන්නේ හිතේම කර්ම කරනවා, හිතේ කෙනාම කර්ම කරනවා, කෙනාටම විදිහට වෙනවා. ඒකට තමයි සයන්කත කියලා කියන්නේ. තමන්ම දුක ඇති කරගත්ත වෙනවා කියන අදහසට ආවොත් එතන තියෙනවා මොන දෘෂ්ටියද? සාස්වත දෘෂ්ටිය අසුරු වෙනවා කියලා මතක් කළා. අඤ්ඤං කරෝති අඤ්ඤං පටිසංවේදේති. යම් කිසි කෙනෙක් අනිකෙක් කර්ම කරනවා, අනිකෙක් විඳිනවා. අපි මේ ජීවිතේ කර්ම කරනවා, නමුත් අපි යන්නේ වෙන තැනකින් වෙන කෙනෙක් ඊට පස්සේ මේ කර්මයට විපාක විඳිනවා කියලා කිව්වොත්, අනිකෙක් කර්ම කරනවා, තව කෙනෙක් කර්ම විඳිනවා කියන දෘෂ්ටිය තිබුණොත් පරගතං දුක්ඛං. දුක අනුකලා කියන දෘෂ්ටියට ඇති. දුක අපිට විඳින්න වෙන දුක තව කෙනෙක් කරපු එකක් කියන එක අදහසක අපි හිටියොත් ඒකේ තියෙනවා මොකද්ද? අඤ්ඤං කතං අඤ්ඤං පටිසංවේදී. වෙන කෙනෙක් කළා, වෙන කෙනෙක් විපාක විඳිනවා කියන එක. ඒතේ උහුවන්තේ අනුපගම්ම මජ්ජේන තථාගතෝ අபிසම්බුද්ධා මජ්ජේන තථාගතෝ ධම්මදේශේති. මේ අන්ත දෙකට නොපැමිණ සයන් කතං තමාම කළා කියන්නේ නැතුව, පරකතං අනිත් අය කළා කියන්නේ නැතුව, මේ අන්ත දෙකට නොපැමිණ නොඇති
මධ්‍යම ප්‍රතිපදාවෙන් තථාගතයන් වහන්සේ ධර්ම දේශනා කරනවා කියලා මතක් කළාම එතකොට මොකද්ද කොහොමද අවිද්‍යා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥාන විඥාන පත්‍ය නාම රූපං නාම රූප පත්‍ය සලආයතන සලආයතන පත්‍ය පස්ස පස්ස පත්‍ය වේදනා වේදනා පත්‍ය තණ්හා තණ්හා පත්‍ය උපාදාන උපාදාන පත්‍ය භව භව පත්‍ය ජාති ජාති පත්‍ය ජරා මරණ ශෝක මරණ දුක්ඛ දෝමනස උපායාස සම්භවಂತಿ මෙන්න මේ විදිහට දුක තමා විසින් කළා කියන්නේ නැතුව දුක අනුන් විසින් කළා කියන්නේ නැතුව මෙන්න මේ දුක ඇති වෙන හැටි පිළිබඳ පටිච්චසමුපාද දර්ශනයක් පෙන්වනවා අරහත් දෙකට නොපෙනෙන කියලා මෙන්න මේ පටිච්චසමුපාද සිද්ධාන්තය මතක් කළා ධර්මතාවයේ පෙන්වන දුක ඇති වෙන හැටි ගැන. එතකොට මේ ටික අහලා ඉවරුනහම ඒ අචේල කස්සපයන් වහන්සේ බොහෝම පැහැදීමටපත් වෙලා තථාගතයන් වහන්සේට මතක් කරනවා මම භාගතුන් වහන්සේ ධර්මය අතිකාන්තයි මනාමයි මම ධර්මය බුදුරජාණන් වහන්සේ ධර්මය සංඝයා සරණ යනවා භාගතුන් වහන්සේ මට භාගතුන් වහන්සේ ළඟ පැවිදි වෙන්න ලැබේවා උපසම්පදාව ලැබේවා කියලා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ශාසනයට හැර අන්‍ය තීර්ථක කෙනෙක් පැවිදි වෙන්න ආවොත් මේ ශාසනයට එකපාරට මාන කරන්නේ. ඉතින් මාස 4ක් භික්ෂුන් වහන්සේලා ඇසුරේ ඉඳලා වත් පිළිවෙතට භික්ෂුන් වහන්සේලාගේ හිත සතුටු වුණොත් එයාගේ හැසිරීම රටාව බලලා හැසිරීම දැකලා භික්ෂුන් වහන්සේලාගේ සිත සතුටු වුණොත් කැමති වුණොත් මහාන කරනවා. නමුත් මෙතනදී අචේල තථාගතයන් වහන්සේ සත්‍යයන්ගේ විමතතාවය වෙනස්කම දන්නවා දකිනවා එහෙනම් මහාන කරන්න කියලා මතක් කළා. ඒ පාර අචේල කස්සප කියන ස්වාමීන් ඉතින් අන්‍ය තීර්ථක කෙනෙක් පැවිද්ද ඉල්ලනවා නම් ඇවිල්ලා මාස 4ක් පිරිවෙස් පුරලා භික්ෂු සංඝයා ඇසුරේ ඉඳලා සතුට සිත්ති භික්ෂුන් වහන්සේලා මාස 4කට පස්සේ වහන කරනවා නම් ස්වාමීන් වහන්සේ මම අවුරුදු 4ක් ඉන්නා අවුරුදු 4ක් භික්ෂුන් වහන්සේ කෙරෙහි මම ඉන්න අවුරුදු 4කින් පස්සේ සතුට සිත්ති භික්ෂුන් වහන්සේලා මාව පැවිදි කරත්වා කියලා ඉල්ලනවා. නමුත් මේ සත්පුසාදහස් තියෙන සද්ධර්මය අවබෝධ කරගන්න හේතු සම්පත් ඇති කෙනෙක් කියන කාරණාව දැකපු නිසා බුදුරජාණන් වහන්සේ අචේල කස්සපයන්ව පැවිදි කරනවා. පැවිදි වෙලා උපසම්පදා වෙනවා. පැවිදි වෙලා උපසම්පදා වෙච්ච අචේල කස්සප තෙරුන් වහන්සේ නොයේ පිරිසෙන් අයින් වෙලා හුදකලා වාසයට ගිහිල්ලා කාය ජීවිත දෙකේ අපේක්ෂා රහිතව අප්‍රමාදීව නිවන් කෙරෙහිම සිටතුව කටයුතු කළා. නොබෝ කලකින් යම් අර්ථයක් සඳහා කුල පුත්‍රයෝ සද්ධාවෙන් ගිහිගෙන් නික්ම ශාසනය පැවිදි වෙන ඒ උතුම් අරිහත්ත්වයේ තෙමේ විශිෂ්ට ඥානෙන් නොබෝ කලකින්ම උපදවා ගත්තා කියලා කියනවා. අචේල කස්සප තෙරුන් වහන්සේට රහතන් වහන්සේලා අතරින් එක්තරා නමක් වුණා කියලා. මේ සූත්‍රයේදී අපිට බොහෝ වටිනා කරුණු ටිකක් තියෙයි. ඇත්තටම අපි හැම කෙනෙකුටම අවශ්‍ය ප්‍රශ්නේ හැමදාම සසරදිත් අපි මේ ටිකේ මේ චතුරාර්ය සත්‍ය මේ දුකේ අනවබෝධය නිසා සසරට ආව. අද දවසේදී දුක අවබෝධය නිසාම දුක අවබෝධ කරගන්න කියලා නිවන් මාර්ගට ආවම ඒ තුලත් අපි ඒ පැත්තට මේ පැත්තට හරියට මොහොතට වැටුණු කොටයක් එහා වෙරළට ගන්නවා මෙහා වෙරළට ගන්නවා වගේ අපි ධර්මයේ අරාදහස් වලටත් යනවා මේ අදහස් වලට යනවා අර පැත්තට යනවා මේ පැත්තට යනවා තාම කාටවත් නිවන් දකින්න මඟ හම්බ වෙන්නේ නැහැ හැමදාම මග හොයන්න වෙලා
මේ මොන හරි දෙයක් කිව්වහම තව කවුරු නෑ ඒක වැරදි. ඒක වැරදි. අනිත් එක හරිුනේ පැත්තට දුන්නා. නෑ ඒකට වඩා බොහෝම වටිනා හොඳ ක්‍රමයක් තියෙනවා, කිටි ක්‍රමයක් තියෙනවා අහවල්තන. ඔන්න ඒ පැත්තට දුන්නා. නෑ එතෙන්ට වඩා බොහෝම පහසු මාර්ගඵල ලබන්න පුළුවන් තැනක් ක්‍රමයක් තියෙනවා ඒ පැත්තට දුන්නා. අපිට ස්ථීර අදහසක් නිශ්චිත අදහසක් නැතිකම තියෙන්නේ අපේ නුවණ අපි අනිත් අයට බාර දීලා මාව සෝවාන් කළ දෙන්න මාට ධ්‍යානයක් ලබා දෙන්න මාව රහත් කළ දෙන්න කියලා අපි හරියට අපේ නුවණ අනුන්වන්තට බාර දීලා වගේ තියෙන්නේ. කවුරු හරි කෙනෙක් අපිට නිවන පෙන්වනකම් අපි බලාගෙන ඉන්නවා. කවුරු හරි කෙනෙක් කොතනින්ද කොයි කෙනාද හොඳට නිවන පෙන්වන්නේ කියලා. නමුත් අපි කවුරුත්ම දන්නේ නැතුව ඇති. අපි නෝන මෙහෙවලම දැක්විය යුතු ධර්මයක් මිසක නිවන කියලා කියන්නේ කාටවත් නිවන කියන එක විමුක්තිය කියන එක පෙන්වන්න පුළුවන් එකක් නෙවෙයි. උපකාරයක් කළ හැකි. ඒද කෙනා බුද්ධිමත් වුණොත් මේක කොච්චර හරිද නැද්ද කියලා Tamanට තේරුම් ගන්න හැකියි. මොකද ධර්මය කියන්නේ Taman තුල සැබෑවටම සිද්ධ වෙන ඇත්තක් වෙන්නන්න ඕනේ මිසක ඇදහිීමකින් තමන්වත් මුලා කරගෙන තමන්වත් රවටගෙන මම සෝවාන් වෙලා ඇති එන මේක ධ්‍යානෙ වෙන්න ඇති කියලා සංකල්පයකින් වැඩෙන දෙයක් නෙවෙයි. හැම කෙනෙකුටම නුවණක් තියෙන කෙනෙකුට තමන්ටම බලා ගන්න පුළුවන් ධර්මතාවයක් කල්යාණ මිත්‍රයන්ගේ සත්‍යර්ම ශ්‍රවණයෙන් පෙන්වන්නේ එක මතක් කරන එක. ඒ කියන්නේ ලෝකෙ කිසිම දවසක කිසිම කෙනෙකුට හිතන්නවත් බැරි හිතුවේ නැති පැතිකඩක් පෙන්වනවා. කුටින්ම කියනවා නම් මෙච්චර කාලයක් ලෝකෙ තුල අපි දරපු අදහසට 100%ක්ම පටහැනි වෙනස් වෙච්ච දර්ශනයක් වෙනවා. එතකොට නිකන් අර යටි කුරු කල්ල තිබුණු තියක් උඩු කුරු කෙරුවා වගේ. ඒ දේශනාව අවසානයේ කියන්නේ අනිත් පැත්තම සම්පූර්ණයි. යටි කුරු කල්ල තිබුණු තියක් උඩු කුරු කෙරුවා වගේ. වහල තිබුණු තියක් නිරාවරණය කෙරුවා වගේ මේ දේශනාව කියන තැනකට යනවා ආපහු. ඒ කියන්නේ මෙච්චර කාලයක් අපි හිතාගෙන ඉන්න, අපි දරාගෙන ඉන්න අදහස් වලට සම්පූර්ණ වෙනස් වෙච්ච පටහැනි සිද්ධියක් තමයි අන්තිමට ධර්මයෙන් අපිට පෙන්වන්නේ. හැබැයි ඒකද නෑ බෑ කියන්න බෑ අපිටද මොන තරම් ඇත්තද කියලා පේනවා. අන්න ඒ වගේ දර්ශනයක් තියෙන්නේ ඒ ටිකයි මේකෙන් හෙලි කරන්නේ ඒකයි අපි පැහැදිලි කරගන්නට ඕනේ. අපි පොඩ්ඩක් මේ පෙළදාම නොයික්මුවාම එකින් එකට අපි පැමිණෙමු. දැන් දුක තමන්ම කළා කියන අදහස ගන්නටත් එපා කිව්වා. අනුන් කළා කියන අදහස ගන්නට එපා කිව්වා. දුක තමන් කළා කියන අදහසටපත් වෙනවා කොහොමද? එයාම අපිම කර්ම කරනවා අපිම කර්ම විඳින්න වෙනවා කියන අදහසක් තිබුණොත් එතකොට දුක තමන් කළා කියන සාස්ත්‍ර දෘෂ්ටියට ඒ අදහසින්ම යාපත් වෙලා කියලා මතක් කළා. නැත්තම් අපි කර්ම කරනවා වෙන තැනකට ගිහිල්ලා මෙතන විඳින්න අපි වෙන තැනකට ගිහිල්ලා විඳින්න. ඒක වෙන කායකින් වෙන රූපකින් අපිට විඳින්න වෙන්නේ කිව්වහම අඤ්ඤං කරෝති අඤ්ඤං පටිසංවේදී දුක අනුමිසින් කළ එකක් වෙනවා. කියන මේ අර්ථ දෙක නොකරන මධ්‍යම ප්‍රතිපදාවෙන් දැක්ක යුතුයි කියලා පෙන්වනවා නම් අපි ඒ ටික දැන් පොඩ්ඩක් බලමු. පෞද්ගලික අදහස් සම්මිශ්‍රණ කොට මේ පින්වතුන් තමන් මෙච්චර කාලයක් ඉගෙනගෙන දැනගෙන හිටපු දේවල් වලට තියන්නේ ගැට ගන්න නැතුව මේ පෙළත් එක්ක එකින් එකට මං එක්කම එන්නකො ආවම අපිට බොහෝම වටිනා දර්ශනයක් හම්බ වෙයි. බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මොකද්ද? ඒ අර්ථ දෙකට නොපෙනෙන මධ්‍යම ප්‍රතිපදාවෙන් ධර්ම දේශනා කරනවා. මධ්‍යම ප්‍රතිපදාව. දැන් අචල කස්සපගේ ප්‍රශ්නෙට උත්තර දෙන්න උතර මතක තියාගන්න. මොකක්ද ප්‍රශ්නේ? දුක. කවුද කලේ? දුක කියන එක කොහොමද උනේ? කියන ප්‍රශ්නේ. එතකොට කවුද කලේ? තමන්ද අනුන්ද කියලා පුද්ගල භාවයෙන් අහනකොට ඒක වළක්වල බුදුරජාණන් වහන්සේ පටිච්චසමුප්පාද දේශනා කළා. එතකොට මේ පටිච්චසමුප්පාද ධර්මය අහලා දුක කියන
ප්‍රශ්නේ ඇති වෙච්ච හැටි පිළිබඳ අවබෝධය එන්නට ඕනේ. අර ප්‍රශ්නෙට පිළිතුරක් ධර්මයෙන් ලැබෙන්නට ඕනේ. මොකද දුක පිළිබඳව අහපු ප්‍රශ්නෙට පටිච්චසමුප්පාදයේ දේශනා කළේ නේ. හරි. එතෙන්දී බුදුරජාණන් වහන්සේ දේශනා කරන අවිද්‍යාව ප්‍රත්‍ය වුණා කර්මයට. කර්මය ප්‍රත්‍ය වුණා විඥාණයට කියලා. ඒ කියන්නේ පෙර ජීවිතයේදී දුක ඇති වෙච්ච හැටි දුක ඇති වෙච්ච හැටි දුක නැති වෙන හැටි නැති කරගන්න මගක් කියන චතුරාර්ය සත්‍ය ධර්මය අපිට හම්බුනේ නැහැ. හම්බු නැති හින්දා දුක ඇතිවීමක් නැතිවීමක් නෙමෙයි අපිට හම්බුනේ සත්‍යෝ ඉන්නවා පුද්ගලයෝ ඉන්නවා ගෙවල් දොරවල් තියෙනවා කියන තැනක අවිද්‍යාවෙන් සත්ත්ව පුද්ගල ආත්මීය දෙයක් හම්බුනහම ඒ තියෙන දේවල් වලට අපි ලෝභ දේශ මොහ අකුසල ඇති කරගන්නවා. අලෝභ දේශ මොහ කුසල ඇති කරගන්නවා. අවිද්‍යාව ප්‍රත්‍ය කුසල අකුසල කර්ම අදා ගන්නවා. දැන් අපි නම් අවිද්‍යාව ප්‍රත්‍ය වල පෙර ජීවිතේ පුණ්‍යාවි සංකාර හදාගත්තා. ඒ අවිද්‍යාව ප්‍රත්‍යයෙන් හදාගත්ත කර්මයේ හේතු වුණා විඥානය. යමක් හිතන්න යමක් දැනගන්න පුළුවන් හැකියාව සිත රූපයකට බැස ගන්න. මොකටද තියෙන රූපයකට විඥානය බැස ගන්න හේතු වුණා කර්මය. කර්මයේ හේතු වුණා පෙර ජීවිත චතුරාර්ය සත්‍ය නොදන්නාකම. ඒ කර්මය නිසා විඥානයේ ප්‍රතිසන්දි වශයෙන් පැමිණියට පස්සේ විඥානයේ නැත සිත කියන එක නාම රූප දෙක හැදුවා. ඒ කියන්නේ සිතේ තියෙන නාම ධර්ම වලට අනුව කය හැදෙන්න ගත්තා. විඥානය නිසා නාම රූප වෙනවා. ඒ කියන්නේ පෙර ජීවිතයක කර්ම සිතේ තිබුණු ගති ටිකමයි ප්‍රතිසන්දි සිතට උප්පත්ති වශයෙන් පැමිණෙන විඥානය තුල තියෙන්නේ. ඒ සිතේ තියෙන චෛතසික නැත්තම් නාම ධර්ම කියන ටිකට අනුව තමයි රූපය හැදෙන්නේ. ඒ කියන්නේ මේ හදන රූපය ස්ත්‍රියක් විදිහට හදන්නේ. පුරුෂයෙක් විදිහට හදන්නේ. ඇස් ඇතුවද හදන්නේ. ඇස් නැතුවද හදන්නේ. කන් නැතුවද හදන්නේ. කියන ටික තියෙන්නේ සිතේ තියෙන කර්මජ ගති ටිකට. මොන දෙමව්පියෝද කැමති තමන්ගේ දරුවා ඇස් නැතුව හදන්න? අම්මා තාත්තා දරුවා හදනවා නම් ඇස් නැතුව දරුවෝ උපදිනවද නැද්ද? උපදිනවා. ඉතින් දෙමව්පියෝ ඒ දරුවව හැදුවේ නම් කොයි දෙමව්පියෝද අන්ධ ළමයි උපදින්න කැමති? අතපය නැති ළමයි උපදිනවද නැද්ද? උපදිනවා. දෙමව්පියෝ නම් ළමයිව හැදුවේ කොයි දෙමව්පියෝද කැමති වෙන්නේ අතපය නැති ළමයි බිහි වෙනවට? එහෙනම් ඒකෙන් කියනවා කවුරුවත් එහෙම හැදුවා නෙමෙයි. ඒ සිතේ තියෙන කර්මජ ගති ටිකට අනුව රූපය හැදෙනකොට ඒ කර්මය තුල තියෙනවා නම් ඇස් නැතුව කන් නැතුව කර්ම විශේෂයයි. ඒකයි විඥානපත්‍ය නාම රූපං කියන්නේ සිතේ තියෙන නාම ධර්ම වලට අනුව තමයි රූප හැදෙන්නේ. එතකොට ඒ නාම රූප දෙක හදන එකට සිත වැය වෙනවා. මෙතනදී ගොඩාක් ඕනේ මේ කෙටියෙන් තේරුම් ගන්න මේ කය හැදෙන්න කය සවිඥානික වෙන්න විඥානයගේ පැමිණීම වුණා. ඒ සිතේ තියෙන සිතුවිලි චෛතසික කියන ගති ටික මතයි මේ රූපී ස්ත්‍රිය විදිහට පුරුෂයෙක් විදිහට ඇස්කම් නැතුව නැත්තම් කළුවට සුදුවට උසට මිටිවට මේ විදිහට හැදුවේ. ඒ නාම රූප දෙක වර්ධනේ නාම රූප දෙක හේතුයි ඇහැ කන දිව නාසය ශරීරය කියන ආයතන ටික හදන්න. ඇහැ මම හෝ මගේ හෝ මගේ ආත්මෙ නෙමෙයි. ඇහැ කියන ඇහැ කන දිව නාසය ශරීරය කියන එක මේ නාම රූප කියන ධර්මතාවය නිසා හටගත්ත දෙයක්. ඒකද කර්මයටයි ඇති. ඒකයි ඇහැ කියන්නේ කර්මයටයි ඇති. නායම් වික්කවේ කායෝ තුම්හකං පුරාණ මිදම් වික්කවේ කම්ම. මහන්නේ මේ කය නුඹලගේ නෙවෙයි පුරාණ කර්මෙන් හටගත් කියලා මතක් කරගන්න. එතකොට ඒ නාම රූප දෙක හේතුණා ඇහැ කන දිව නාසය ශරීරය කියන ආයතන ටික හදන්න. මේ දැන්
මගේ හැකන දිවනාසී ශරීරය ගැන අනුන්ගේ හැකන දිවනාසී ශරීරය ගැන කියලා අදහසක් ගන්න එපා. ධර්මතා එකින් එකට ප්‍රත්‍ය වෙච්ච හැටි. අවිද්‍යාව කියන සත්පුද්ගල නොවන අවිද්‍යාව නැමැති ඇත්ත ඇති නොදන්නාකම නැමැති ක්ලේශ ධර්මයක් මුල් වුණා කර්ම රැස් කරන්න. කෙනෙක් කර්ම කළා නෙවෙයි අවිද්‍යාව නැමැති ධර්මතාවය තමයි කර්ම කළේ. කරන්ඩ ලෝභ දේශ මොහ කර්ම ඇති කරගන්න හේතු උනේ. කර්මය නැමැති ධර්මතාවයක් තමයි ප්‍රතිසන්දි සිත කියන ධර්මතාවය හැදුවේ. හොඳට බලන්න පටන් ගත්තේ අවිද්‍යාව නැමැති ධර්මතාවයකින් මිසක පුද්ගලයේ ආගමනයක් පුද්ගලයේ විගමනයක් එහෙම නෙමෙයි. ඒ විඥානය නිසායි ඒ සිත නිසායි නාම සිතේ තියෙන නාම ධර්ම වලට අනුව මේ කය සකස් උනේ. ඒ නාම රූප දෙක නිසායි ආයතන ටික හැදුනේ. මේ ආයතන ටික නිසා පස්ස බාහිර රූප ඇහැට බාහිර රූප කනට ශබ්ද රූප නාසයට ගන්ධ රූප කියන බාහිර වස්තු ගැටීම නිසා ඊට අනුගත සිද්ධිපද ස්පර්ශය ඇති වෙනවා. ආයතන ටික තියෙනකොට ස්පර්ශය කියන ධර්මතාවය පිරෙනවා කියන සිද්ධියක් වෙනවා ඉබේ. එතකොට ස්පර්ශ වෙච්ච අරමුණ විඳිනවා. දැන් හොඳට බලන්න තමන්ගේ නොවන හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත ඇකන දිවනාසී ශරීරයක් තිබුණේ. ඒ වගේම ඒ සත්පුද්ගල නොවන හේතු ප්‍රත්‍යයෙන් හටගත්ත ඇහැට සත්පුද්ගල නොවන ඇහැට හම් වෙන්නේ මොකද්ද? වර්ණ රූපයක්. කනට ඇහෙන්නේ ශබ්ද රූපයක්. වර්ණ රූපේ ෆොටෝ එකක්. ෆොටෝ එකක් කියන්නේ සත්වයක හෝ පුද්ගලයක හෝ ආත්මයක්ද? නෑ. එහෙනම් ශබ්දයක් කියලා කියන්නේ සත්වයක හෝ පුද්ගලයක හෝ ජීවිතයක්ද? නෑ. ගන්ධය කියන එක ආත්මයක් හෝ ආත්මනීය බව ගන්ධයක් තුළ තියෙනවද? නෑ. රසය කියන එක තිත්ත හෝ අඹුල් හෝ පෙන් රස ගන්න සත්පුද්ගල ආත්ම බවක් රසයක් තුළ තියෙනවද? එතකොට කායයට ගැටෙන ස්පර්ශ ගන්න ඕක කැල්ලක් ගැටුණොත් ගලක් මුලක් හැපුණොත් ඒ විදිහමයි කායයට හැපෙන හැම සිද්ධාන්තයක් තුළම සත්පුද්ගල ආත්ම නොවන පොට්ටබ ගතියක් තියෙනවා. එතකොට ඔබට ස්පර්ශ උනේ සත්පුද්ගල නොවන ඔනෝයි රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ ධම්ම කියන මෙන්න මේ වගේ ගෝචර ධර්මතා හයක් විතරයි. ආධ්‍යාත්මික ඇහැකන දිවනාසී ශරීරය කියන ටික හැදුවේ අර අවිද්‍යාව මුල් කාරණාව කරගෙන නාම රූප කියන ධර්මතාවය දක්වාවිලා ඒ නාම රූප ධර්මතාවය. ඒ ආයතන ටිකට ස්පර්ශ වුනේ සත්පුද්ගල නොවන අනාත්ම වස්තු ටික. ඒබඳු වස්තුවකුයි ඔබට විඳින්න මුලදී හම්බ වුනේ වේදනාව. මේ වේදනාව කියන තැන දක්වා ගත්තාම කියන්නේ ඔබට යමක් පෙනිලා විඳින්න පුළුවන් බව. හඳුනන ශබ්ද අහලා විඳින්න පුළුවන් බව. ගන්ධ සුවඳ දැනගෙන විඳින්න පුළුවන් බව. රසත් විඳින්න පුළුවන්කම. ස්පර්ශය විඳින්න පුළුවන්කම. යමක් හිතලා විඳින්න පුළුවන්කම කියන ධර්මතා ටික නිර්මාණය වෙනවා. වේදනා පච්ච තණ්හා. මේ වේදනාව ඇති වෙනකොට සැප වේදනාව ඇති වෙන ආරම්භන වල කැමැත්ත කියන ගතිය ඒක සතුට වෙන ගතිය ඇති වෙන නිරායාසයෙන්. එතකොට මේ විදින ආරම්භන කෙරෙහි තණ්හා කියන ගති ටික තමන් කෙරෙහි තමන්ගේ සිත තුළ මනෝ විඥාන මට්ටමේ පුදින ධර්මතාවය. ඒ තණ්හාව නිසා උපාදාන අපි මේක ඒ අතර තියෙන එක එක වස්තු ඇත්තටම තණ්හාව කියන්නේ මොකක්ද උපාදානය කියන්නේ මොකක්ද කියලා ඇත්තටම නිවම්මක හොයන කෙනා එකින් එක පරිශ්‍රණය කරලා අහලා ඉගෙන ගන්නට වෙනවා. ඉගෙන ගත්තොත් තමයි තමන්ට උත්තරම කෙලෙස් තුන්ගෙ මිදෙන්න පුළුවන්. නම් අපි මේ පරිශ්‍රණය කරන්නේ වේදනාව නිසා තණ්හාව නිසා උපාදානය නිසා භවය
භවය නිසා ජාති, ජාති නිසා ජරා මරණ ශෝක පරිදේ දුක්ඛ දෝමන සුඛායාස සම්භවಂತಿ කියලා කියනවා. ඔන්න ජාති ජරා මරණ ශෝක පරිදේ දුක්ඛ දෝමන සුඛායාස සම්භවಂತಿ කියලා කියන්නේ මොකද්ද? දුක. දැන් කශ්‍යප අචල කශ්‍යප ආපු ප්‍රශ්නේ දුක. දුක වෙනවා. දුකට හේතු ටික වෙනවා පෙර අවිද්‍යා කාරණයෙන් පටන් ගත්ත විඥානාපෝ සලයතන පස්ස වේදනා කියන ස්කන්ධ ටිකට තණ්හා උපාදාන භව කියන කෙලෙස් ටිකක් එකතු කළා මෙන්න මේ දුක නිර්මාණය කරගත්තා මෙහෙම දුක ඇතිවෙනවා කියන දර්ශනයක් වෙනවා. මෙතෙන්දී අපි ගොඩාක් කල හිතාගෙන ඉන්න සිද්ධාන්ත වැරදියි. කියන්නේ මේ වේදනාව ආරම්භය තණ්හා උපාදාන කියන කර්ම රැස් කළාම භවය හදාගෙන ජාති ජරා මරණ මතුවේ කියන එක නෙමෙයි මේ බුදුහාමුදුරුවෝ දැන් මේ දුක නිර්මාණය වෙච්ච හැටි. මේ තියෙන දුක අවබෝධ කරගන්න විදියකුත් නැතුව තියෙන දුකෙන් නිදහස් වෙන මගක් වෙන්න නැතුව මරණයෙන් පස්සේ දුකකට කතා කරනවා නම් ඒක විහිළුවක්. ඒ හින්දා මෙතනදී මේ දැන් දුක ඔබට තියෙනවා නම් මේ වගේ ජරා මරණ දුක ඔය දුක් තියෙන ඔබ ඉදිරියට භාගතුන් වහන්සේ ආවහම වැඩියොත් හම්බ වුණොත් ඔබ ප්‍රශ්නයක් අහුවා කියලා හිතාගන්න. ඇත්තටම මේ දුක මෙච්චර ජීවිතයේ දුක් සහගතයි. ජාති ජරා මරණ ශෝක පරිදේ දුක් තුන්වස් වලින් යුක්තයි. අපේ සංපයෝග ප්‍රිය විපයෝග දුක්ඛයන්ගෙන් යුක්තයි. කායික මානසික පීඩාවන් නොයේ විදි දුකෙන් දැවිලා පීඩිත වෙලා ඉන්න ඔබට මේ දුකෙන් නිදහස් වෙන්න ක්‍රමයක් නැතිවෙන්න බුදුරජාණන් වහන්සේ හම්බුනොත් මේ දුක මම විසින් ඇති කරගත්ත එකත් මේ තමන්ගව තියෙන දුකට ප්‍රශ්නය අහන්නේ මේ මරණය පසු දුක කියන්නේ නෙවෙයි. මොකද මේක මතක තබා ගන්න. එතකොට අපිට මේ භ්‍රමචර්යාව අතහැරෙන්නේ මේ හිතයි. දැන් මේ ඔබට තියෙන දුක අපිම ඇති කරගන්න මේ දුක විඳින්නේ. එහෙම කියන සුදුසු නැහැ. එහෙනම් දුක අනුන්ද ඇති කරේ. එහෙමත් කියන සුදුසු නැහැ කියලා පටිච්චසමුප්පාදයෙන් වෙනන මේ ඔබටත් මට දුක ඇති වෙච්ච හැටි. එතකොට අවිද්‍යාව ප්‍රත්‍යයෙන් කර්මය ඇති වුණා. ඒ කර්මය හේතුන ඔබෙත් මගේ කර්ම විඥානයේ රූපයකට බැස ගන්න. කෙනාට මේ තව සිද්ධාන්තයක් නෙමෙයි ඔබ ඔබට බලන්න. ඒ විඥානයේ හේතුන මේ කය නාම රූප ආදී භාවයෙන් සම්මිශ්‍ර වෙන්න. සවිඥානික වේ. මේ රූපයට යමක් ගැටුණාට දැනෙන්නේ නැහැ. මේ රූපයට යමක් ගැටුණාට දැනෙනකම තියෙනවා. මේ වගේ කය සවිඥානික වේ. ඒ කය සවිඥානික වෙච්ච එක හේතුනා මොකද්ද? ඇහැ කන දිව නාසය ශරීර කියන ආයතන ටික හැදෙන්න. දැන් මේ කෙනෙක්ගේ සිද්ධියක් නෙමෙයි එකින් එකට ඔබට මට වෙච්ච සිද්ධි ටික කියන්නේ. ඒ ආයතන ටික හේතුනා බාහිර අරමුණු ස්පර්ශ වෙන්න. ස්පර්ශ වෙච්ච අරමුණු විදිනවා. විඳහම විදින තියාරබය ඔබට මට කැමැත්ත ඇති වෙනවා. කැමැත්ත නිසාම කියන්නේ ආසාව නිසාම අපි පෙනෙන ඇහෙන අරමුණු උපාදාන කරගන්නවා. මොකද්ද? පෙනෙන සතුටේන අරමුණු මේ මගේ දරුවා, මේ මගේ ගෙදර, මේ මගේ සල්ලි, රාත්‍රා රිදී කියලා කාම උපාදාන කියන්නේ වටිනාකම යුක්ත වස්තු අල්ලගන්නවා. අත්වහද උපාදාන කියන්නේ මේ අම්මා තාත්තා දුව පුතා දරුවා කියලා සත්පුද්ගල භාවයෙන් අල්ලගන්නවා. එහෙම නැත්නම් ditthi උපාදාන කියන්නේ ආත්මයක් තියෙනවා කියන හැඟීමෙන් අල්ලගන්නවා. මේ අපි විඳින අරමුණු ටිකට සැප සතුටේන අරමුණු ටික අරබය අපි මොකද කළේ? උපාදාන වශයෙන් ගත්තා කියලා කියන උපාදානය කියන එක තියෙන තමන්ගේ මනසේ. වේදනාව අරබය නිසා උපාදාන වෙනවා. කියන්නේ උපාදානය අපේ මනසේ අපි මේ රූප උපාදානය කරනවා, වේදනාව උපාදාන කරනවා. අර විඳපු ආරම්භේ සැපය ආපු රූපේ අල්ලගන්නවා, සැපය ආපු වේදනාව අල්ලගන්නවා, සංඥාව අල්ලගන්නවා, සංකාර විඥානය අල්ලගන්නවා. එතකොට උපාදාන වශයෙන් රූප වේදනා සංඥා සංකාර විඥාන මේ ස්කන්ධ ටික ගත්තාම අපිට භවය හැදෙනවා. භවය කියලා කියන්නේ අපි කැමති අය කැමති දේවල් වටපිටාවේ තියෙන්නේ වගේ තැනකින් අපිට දැනෙනවා. දැනුණාම දැන්
කැමති දේ විඳින්නත් නිර්මාණය වෙලා විඳින්නට කැමති දේ නිර්මාණය වෙලා. ඔලෙත් මගේ ඉපදීම වෙලා මේ දුකේ ඉපදීම වෙලා. අන්තිමට බුදුරජාණන් වහන්සේ පෙන්නන්නේ අද ඔබත් මමත් විඳින මේ ජරා මරණ දුක ප්‍රතිසන්දි වශයෙන් එනකොට අරගෙන ආවේ නැහැ. පෙර කර්මයේ ස්කන්ධ ටිකක් හදුනාම ඒ ටිකට කෙලස් ටිකක් එකතු කරලා මේ දුක හදාගත්තා. අද අනේ මේ අපි විඳින දුක මේ තණ්හා උපාදාන කියන කෙලස් ටික නිසා හදාගත්ත එකක් නේද? මේ තණ්හා උපාදාන කියන කෙලස් නැති වුණු මේ දුක නැති වෙනව නේද? සීලයක පිළිතුලා හිත වඩලා මේ ස්කන්ධ ටික ඇත්ත ඇති දැකලා තණ්හාව නැතිකට යුතුයි නේද කියලා අද අවිද්‍යාව තිබුණොත් අද මේක දැක්කේ නැත්නම් අදත් ඔබට මේ ලෝකයේ ඇත්ත වෙනවා. අවිද්‍යාව ප්‍රත්‍යයෙන් අදත් ඔබ ඉන්න සත්‍යයන් කෙරෙහි ලෝභ දේශ මොහ ඇති කරගන්නවා. ඉන්න සත්‍යයන් කෙරෙහි අලෝභ දේශ මොහ කුසල ඇති කරගන්නවා. අද අවිද්‍යාව ප්‍රත්‍යයෙන් කර්ම රැස් කරගත්තොත් ආයෙත් විඥානයේ මේ වගේම රූපයකට රැස් කරනවා. ආයෙත් පෙර ජීවිතෙත් තුනේ මේ වගේම ඔබට ලෝකේ හදනකොට මේ ලෝකයේ හැටි පෙනෙන ඇහෙන දෙයට කෙලස් ටික එකතු කරලා නේද? මේ කෙලස් ටික නැතිකොලොත් මේ ජරා මරණ දුක් විඳින ලෝකෙ නිදහස් වෙන්න පුළුවන් නේද? ඒ සඳහා මේ භ්‍රමචර්යාව ඇසුරු යුතු නේද කියන දර්ශනයක් හම්බුනේ. හම්බ වෙන්නේ නැති වුණාම මේ ලෝකයේ ඇත්ත වුණා. අපි උප්පත්ති වශයෙන් ආවේ මේ ලෝකෙට. තියෙන ලෝකෙ අපි ඇසුරු කරන්නේ. අපි මැරිලා යනවා ලෝකේ තියෙනවා කියන දෘෂ්ටියක් ඇතුළට යනවා. අපි දන්නේ ඔබත් මමත් දුක් විඳින ඔබත් මමත් නිර්මාණය වෙච්ච මේ ලෝකය හැදුනේ පටිච්චසමුප්පාද සිද්ධියක් කියලා. චතුරාර්ය සත්‍ය කියන්නේ පටිච්චසමුප්පාදේ වෙනන්නේ චතුරාර්ය සත්‍යය. එතකොට මේ ලෝකෙ දැන් හැදිලා අද දුක්ඛය ඥාන මේ දුක් ලෝකයේ හැදෙන මේ ලෝකයේ දුක අපි මේ නිර්මාණය කරගෙන තියෙන දුකක් නේද කියලා දන්නේ නැත්තම් පටිපාදාන කන්ද දුක මගේ උපාදානයට හසු වෙච්ච සියලු ස්කන්ධ දුකයි නේද? මොකද්ද? මම වටිනවා කියලා කාම උපාදානයෙන් යම් වස්තුවක් අල්ලගෙන තියෙන ඒ වස්තුව විනාශ වෙන දවසට මට දුක එනවා. අත්වාද උපාදාන මේ දරුවා අම්මා තාත්තා කියලා සත්පුද්ගල ආත්ම වශයෙන් මගේ උපාදානයට හසු වෙච්ච රූප ටිකක් තියෙන ඒ රූප වෙනසනකොට මට දුක එනවා. පටිපාදාන කන්ද දුක්ඛ මේ දුකට හේතුව තණ්හා උපාදාන ටික නේද? මේ තණ්හා උපාදාන කියන කෙලෙස් නැති වුණොත් සත්පුද්ගල භාවයෙන් වටිනාකම මේ ස්කන්ධ හසු වෙන්නේ. එහෙම අනිත්‍ය වෙනකොට මට දුක එන්නේ නැහැ නේද කියලා දන්නේ. එහෙනම් මේ සීලයක පිළිතුර සමතකමට අනකින් හිත වඩන්නේ පංච උපාදාන ස්කන්ධයේ පිළිසිඳ දැකලා උපාදානේ නොයදෙන තැනට ගත යුතුයි නේද කියලා නුවණ අපිට අදාවෙන්නේ නැත්තම් අද දුක්ඛය අඥානං දුක්ඛ සමුදය අඥානං දුක්ඛ නිරෝධය අඥානං දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා අඥානං මොනොත් මොකද වෙන්නේ? අද විද්‍යාප්‍රත්‍ය කර්ම රැසෙන කියන්නේ අවිද්‍යාව තිබුණාම අපිට මේ සත්‍යය වෙනවා. මේ පුද්ගලය වෙනවා. මේ මම වෙනවා. එතකොට ඉන්න සත්වයන්ට කැමති වෙන ලෝභය, අකමැති වෙන ද්වේෂය, පටිච්චසමුප්පාද සිද්ධියක් නිසා මෙහෙම පේනවා කියන නොදන්නකම මොහොය. මේ ලෝභ දේශ මොහ හේතු වෙනවා අද විද්‍යාප්‍රත්‍ය කර්ම රැස් කරගන්න. අපිට මේ ලෝකේ ඇත්ත වෙලා කියන කරන දේ තුල අපි මේ ඉන්නේ කර්ම රැස් විදියකට. ඔය මානසික මට්ටම තිබුණොත් හෙට දවසේදී මොකද වෙන්නේ? නැවත විඥාන රූපයකට බැහැගෙන මේ වගේ ආයතන ටිකක් හදනවා කියන එක වෙනකනවත් ගන්න බෑ. ඒ ආයතන ටික හදුනහම මේ විදිහටම ඒ ආයතන ටිකට තණ්හා උපාදාන වෙලා එදාට මේ වගේම ලෝකය හදාගන්න. එදාට ඒ තියෙන රූප වලට කෙලස් ටික තබල ලෝකේ හදාගන්න හිඳයි මේ වෙන වටපිටාව නෙමෙයි එදාට අපිට අම්මා තාත්තා වෙන්නේ අයියා අක්කා නැත්නම් මම වෙන්නේ එතන හැම වෙන රූප ටිකටයි යන්නේ. එදාට මේ දුක කියන එක කෙලෙස්කින් උපන්න එකක් නේද? කෙලෙස් නැති වෙනකොට මේ දුක නැති වෙනව නේද කියලා දන්නේ නැති වෙනකොට ඔගොල්ලන්ට තියෙන දෙයක් ඉන්න කෙනෙක් හම්බ වෙයි. ඒ මොනොත් ආයත විද්‍යාව ප්‍රත්‍යයෙන් කර්ම රැස් කරයි. ආයත
මේ සසර ගමන කෙලවරක් නැහැ අපි පින්වතුනි. මේ පටිච්චසමුප්පාද සිද්ධිය හරහා චතුරාර්ය සත්‍ය කියලා දෙන්න කෙනෙක් ලෝකේ පහළ වෙන්නේ බුදුරජාණන් වහන්සේ නමක් හැරෙන්න. ඉතින් අද අපි මේ ටික තේරුම් ගන්න උත්සාහවත් නොවුනොත් අද දුක දන්න මේ විදිහට පෙනෙන සත්පුද්ගල භාවයට පෙනෙන ජරා මරණ දුක් විඳින මානසික මට්ටම මේ අපේ කෙලෙස් ටිකට යදාගත්තේ. කෙලෙස් ටික නැති වෙනකොට මේ ටික නැති වෙනවා. ඒ නිසා ප්‍රතිපදාව පුරන්න ඕනේ අප්‍රමාදීව මේ දුකෙන් නිදහස් වෙන්න කියලා දිට්ඨ ධම්ම ඵලයකට දර්ශනයක් ඔබත් මමත් හදාගත්තේ නැත්තම් දැක්කේ නැත්තම් අද අපිට ලෝකයට වෙනවා. අසෘතවත් පුතඥය කියලා කියන්නේ සත්‍යධර්මය අහලා නැහැ, දුක අහලා නැහැ, දුක ඇතිවෙච්ච හේතු අහලා නැහැ, දුක නැතිවීම අහලා නැහැ, නැති කරන මඟ කියන එක අහලා නැති නිසා ලෝකයේ කියන එක තියෙනවා. ඒක ඇත්ත වෙලා. ඇත්ත වෙච්ච ලෝකයක තමයි කටයුතු කරන්නේ. කටයුතු කරනකොට ලෝභ දේශ මොහ එනවමයි. අලෝභ දේශ මොහ ඇති වෙන මොකද ඉන්න සත්‍යයන් කෙරෙහි කටයුතු කරන්නේ. ඉන්න තමනුයි කටයුතු කරන්නේ කියන තැනකට එනවා. එහෙම අවිද්‍යාව ප්‍රත්‍යයෙන් කර්ම රැස් කළොත් ආයත විඥානාම සලආත පස්ස වේදනා කියලා ආයතන ටික හැදේ. හැදිලා තණ්හා උපාදාන වල දුක එදාට ඔය දුක ඇති උනේ මේ හේතුව නිසායි. මේ තණ්හා උපාදාන කියන හේතුව නැතුව දුක නැති වෙනවා. ඒකට මෙන්න මේ විදිහට ප්‍රතිපත්ති පුරලා දුකෙන් එතර වෙන්න කියලා චතුරාර්ය සත්‍ය පෙන්වන ශාස්ත්‍රඥ වහන්සේ නමක් අපිට හම්බ වෙන්නේ නැති වෙනවා. හරියට මොහොතේ ගිලෙන මිනිසෙකුට බෝට්ටුවක් හම්බුනහම නැවක් හම්බුනහම නැවකට යන්න නැග්ග අප්පෝ ඉන්න බෑ කියලා ආයෙත් මොදට කරනවා වගේ එකක්. ඉතින් මේ චතුරාර්ය සත්‍ය ගැඹුරු මෙන්න මේ ටික කොහොමද තේරුම් ගන්න උත්සාහවත් වෙන්නේ කියන එක මතක් කරනවා. අද චතුරාර්ය සත්‍ය අවබෝධ වුණොත් මේ රූපේ මම කියලා පෙනෙන මට්ටම, මේ රූපේ සත්‍යයේ පුද්ගලය කියලා හම්බ වෙන මේ මට්ටම තමයි දුක. ඒ හින්දා මේ රූපේ මම කියලා හම්බ වෙන මේ මට්ටමට තමයි මම ලෙඩ වෙනවා, මම මහලු වෙනවා, මම මරණයටපත් වෙනවා කියලා ජාති ජරා මරණ තමයි දුක් විඳින්න වෙන්නේ. ජරා මරණ දුක් විඳින්න වෙන්නේ. මගේ දුව පුතා රන් රෙදි මුතුමනි කියලා තියෙනකොට අනිත්‍ය වෙන ලෝකේ මෙහෙම ඉඳ ලැබෙන එකත් ලොකු දෙයක්. අපි මගේ කියලා ගත්ත වස්තු 100,000 විතර තියෙනවනම් වෙනස් වෙන අනිත්‍ය වෙන විපරිණාම වෙන ලෝකේ එකක් කර විපරිණාම වෙනකොට අද උන ගේ කරනවා. හෙට දරුවගේ අත කරනවා. ඊගාට වාහනය මේ වගේ එකින් එක අපේ ලෝකයේ තියෙන ප්‍රිය විප්‍රයෝග දුක්ඛ අපේ සංපයෝග දුක්ඛමයි. ඉතින් බොහොම ආයාසයෙන් දුක ඇතුලේ දුකෙන් මිදෙන්න ප්‍රතිකර්ම කර හරියට කුලම් බහ පොරෝදයකට පැක්ෂික දදා පරිහරණය කරනවා වගේ එතන දුකට පැක්ෂ දදා මේ පරිහරණය කරන්නේ. නමුත් බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ කෙනෙකුට මේ විදිහට ලෝකයේ හම්බ වෙන කම දකින්න දුකක් හැටියට ඔබට මේ තුල හම්බ වෙන්නේ ජාති ජරා මරණ ශෝක පරිදේ දුක් දුක්ඛ. ඔබේ ඉන්න ලෝකයේ අවසන් වෙන දුකෙන්ම ඔබට ප්‍රියමනාප දරුවෙක් ඉන්නවා නම් දරුවට ප්‍රියමනාප අම්මෙක් ඉන්නවා නම් බුදුහාමුදුරු දේශනා කරන මහණෙනි මවට පුතා අහිමි වෙන දවසක් එනවාමයි. පුතාට මව අහිමි වෙන දවසක් එනවාමයි. පුතාට පියා අහිමි වෙන දවසක් එනවා. පියාට පුතා අහිමි වෙන දවසක් එනවාමයි. මොකද මම මව්පියා දුව පුතා කියන ලෝකීය නිර්මාණය කළේ හේතු ප්‍රත්‍යයෙන් හටගත් ස්කන්ධ ටිකකටයි. තණ්හා උපාදාන කියන කෙලෙස්යේ කියන මම මේක සජීවී කරගත්තේ. මම පුද්ගලයෙක් කියලා අසුරු කළාට රූපී යථාර්ථය හේතු ප්‍රත්‍යයෙන් හැදුණු දෙයක් නිසා රූපේ වෙනස් වෙනවා. හැබැයි මගේ දෘෂ්ටියට රිදෙනවා. ඉතින් ඒ නිසා මේ ටික දකින්න ඔබටත් මට අද මේ විදිහට ලස්සන කරලා ඇත්ත කරලා පෙන්වන මේ ලෝකය දුක හැටියට දකින්න. මේ දුක් ලෝකය
ඇතිකලේ තණ්හාව උපාදාන කියන ගතිය. මෙන්න මේ කාරණාව තේරුම් ගන්න. අපි හිතන්නේ වටිනා සත්‍ය පුද්ගලයෝ ඉන්නවා. රාත්‍රිදී මුතුමැණික් තියෙනවා. ඔකට තණ්හා කරන නිසානේ අපිට දුක එන්නේ. ඉතින් රාත්‍රිදී මුතුමැණික් තියෙද්දි තණ්හාව නැතිනවනේ හිතක් හදාගන්න අපි හදන්නේ. කිසි වෙලාවක කරන්න දෙයක් ඒ කියන්නේ පහන් දැල්ල තියෙනවා. අත දානවා. හැබැයි පිච්චෙන්නේ නැති වෙන්නත් ඕනේ. අත දානවා පිච්චෙන්නේ නැති විදිහට අත දාන්න අපි උත්සාහවත් වෙනවා. පහන් දැල්ල අල්ලන්න පුළුවන් ද ඔයගලන්ට පිච්චෙන්නේ නැති විදිහකට? එහෙමනම් අත නොදායින්න ඕනේ. අපිට පහන් දැල්ලට අල්ලන්නත් ඕනේ අත දාන්නත් ඕනේ. හැබැයි පිච්චෙන්නේ නැති විදිහට අත දාන්න අපි හදනවා කරන්න බැරි දෙයක් කරනවා. දරුවා හැටියට පෙන්නනවා. දරුවා ඉන්නවා. මම කොහොම හරි දරුවට තණ්හා නොවන මනසක් හදා ගන්න ඕනේ. දරුවා කිය කවදාවත් කරන්න බැරි දෙයක් අපි උත්සාහවත් වෙනවා. නමුත් පින්වතුනි බුදුරජාණන් වහන්සේ දුකට හේතුව තණ්හාවයි කියලා පෙන්වන්නේ ඔතන නෙමෙයි. දුක් කියන වස්තු නිර්මාණය කරගන්නව තණ්හාවෙන් නිසා. නිර්මාණය ඒ කියන්නේ තියෙන දේ වෙනස් වෙන දෙයට තණ්හා කරන නිසා දුක එනවා නෙමෙයි. මේ වස්තු වෙනස් වෙන දේ තුල තණ්හාවෙන් ලෝකය නිර්මාණය කර ගැනීමයි දුක. අනිත්‍ය වෙන රූපේ තණ්හාවෙන් මම ධර්මයක් කියලා හදාගත්තොත් දැන් වට දුකෙන්ද තියෙන්නේ අනිත්‍යයි කියන ධර්මතාවයේ විතරමයි ඕනේ. යද නිච්ඡන් තන් දුක්ඛ අනිත්‍ය බව දුකයි වෙන විදිහට මම ඉන්නේ. ඒකේ මතක් කළේ බුදුරජාණන් වහන්සේ සංයුත්ත නිකායේ දෙවෙනි කාණ්ඩේ ලෝක සූත්‍රය කියලා සූත්‍රයක් තියෙනවා. පොඩ්ඩක් බලන්න මහණෙනි උඹලට මම ලෝකේ ඇති වෙන හැටි හා ලෝකේ නැති වෙන හැටි කියලා දෙන්නම් කිව්වා. ඊගාට බුදුරජාණන් වහන්සේ හැමදාම මතක් කරලා තියෙනවා මතක් කරනවා මතක් කරලා තියෙන්නේ මහණෙනි දුක ඇතිවීමත් නැතිවීමත් නැති කරන මාර්ග බඹයක් වුණ ශරීරයෙන් පණවන්න කිව්වනේ. එතකොට අපි අද හිතාගෙන ඉන්නේ දුක කියන එක මේ ලෝකයේ කියන එක දුක නෙමෙයි ලෝකයේ ලෝක සමුදය ලෝක නිරෝධය බඹයක් පණවන ශරීරයේ බුදුහමඳුර පැනනවා. නමුත් අපිට ලෝකයේ හම්බෙන්නේ කොහෙන්ද? මේ බාහිර පුද්ගලයෝ ඉන්නවා සත්‍යයෝ ඉන්නවා මිනිස්සු ඉන්නවා ඒ දේවල් වල දුක එන්නේ කියලා. මෙන්න මේ සිද්ධිය බුදුරජාණන් වහන්සේ කෙටියෙන් ගත්තොත් මෙන්න මේ ටික මතක් කරගන්න. තමන්ට ඇස් ඉදිරි පිටට යම් වස්තුවක් පෙනෙනවා. රූපයක් පෙනෙනවා. මා බුද්ධගේ පදයක පේනවා. පේන දෙයට තණ්හා උපාදාන කියන gati ටික තමන් තුළ හිතුනොත් තමන්ට සත්‍ය පුද්ගලයෝ ඉන්නවා වගේ පේනවා. මේ කෙලස් ටික පෙන්නේ කෙනා ලෝකෙ ඇලෙන හැටි. තමන් පෙර අවිද්‍යා කර්මයට විඥානාම් සලයන් පස්ස වේදනා කියන ඉඩම හදාගන්නවා. ස්කන්ධ ටික හදාගත්තාම ඒකට තණ්හා උපාදාන කියන කෙලස් ටික යෙදුනාම තමන්ට අපි විලාවක තණ්හාව කියන්නේ මොකක්ද? උපාදානය කියන්නේ මොකක්ද? ඔන්න අභිධර්මයේ තියෙනම පින්වතුන් ඔය ප්‍රශ්නේ ලෙහෙලා දෙන්න. අභිධර්ම පිටකේ ධර්ම සංගණයේ උපාදාන කතමේ ධම්මා උපාදාන කතමේ ධම්මා නෝඋපාදාන කතමේ ධම්මා උපාදානීය කතමේ ධම්මා උපාදාන සංකේත උපාදාන කතමේ ධම්මා උපාදාන විප්පුත් උපාදාන ඔන්නෝ ටික කළා නම් ඕගොල්ලන්ට හරියට මැනිකක් අතර දුන්නා වගේ ලෙහෙ කියලා හිතෙනවා. අපි ඔය ටිකේ තියෙන්නේ මේක. Tamanටම මේ ප්‍රශ්න ලෙහෙ නැටි. ඒකයි කියන්නේ අභිධර්මය කියලා කියන්නේ මාර්ගඵල මට්ටමේ ප්‍රඥාවට ගෝචර වෙච්ච දර්ශනය වෙනවා. එතකොට මේ ටිකෙන් වෙන්නේ ඒ විපාක ටිකට ප්‍රතිසන්දි විපාක ටිකට තණ්හා උපාදාන කියන කෙලෙස් ටික තමන් තුළ යෙදුනහම තමන්ට සත්‍ය පුද්ගලයෝ ඉන්නවා වගේ පේනවා. තමන්ට මේ රන්රිති මුතුමැණික් මේව වටිනවා වගේ පේනවා. තමන් තුළ මෙහෙම පේන බව නිර්මාණය වෙලා දැන් ලෝකයක් හැදිලා පේනවා තමන්ට. එතකොට මේක
ආධ්‍යාත්මික කෙනා තුළ ලෝකේ නිර්මාණය වෙච්ච සිද්ධියක් වෙනවා. නමුත් අපි ඒක දන්නේ නැති වුනහම මේ ලෝකය මේ දුක හැදුන හැටි දන්නේ නැති වුනහම අපිට හිතේ සත්‍යෝ ඉන්නේ හින්දා සත්‍යෝ පේනවා. වටිනා කියන වස්තු තියෙන හින්දා වටිනා දේ පේනවා කියලා. නමුත් විමුක්තනේ මේ මම කතා කරන ටික ගැඹුරුයි වගේම අතිශයම වටිනවා. මේ අද කියලා දුන්නු පෙළ පටිච්චසමුපාදේ ඔගොල්ලෝ එක තැනක පිළිතුරලා හිටින්න මේ මම කතා කරන ටික පෞද්ගලික අදහසක්ද අපේ ජීවිතේ සැබෑවටම මේ මෙබඳු දර්ශනයක් නැතිකම නිසා මේ දෙයක් මෙහෙට දුවන්නේ අපි කියන කාරණාව පොඩ්ඩක් බලන්න. මේ විපාක ස්කන්ධ ටිකට තණ්හා උපාදාන කියන කෙලස් ටික එකතු වුණාම භව කියලා කියන්නේ ඕගොල්ලන්ට මට පේනවද තව සත්‍යෝම ඉන්නව වගේ. එතකොට මට පෙනෙන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මට එහෙම පෙනෙනකම මන් තුල හදාගත්ත මේ ලෝකය පෙනෙනකම භවයක් කොම ශරීරයටයි. ඒ කියන්නේ මෙහි ලෝකයක් තියෙනවා නෙවෙයි. මේක බාහිර ලෝකයක් තියෙනවා නෙවෙයි. මන් තුල පෙනෙන දෙයට කෙලස් ටික එකතු වෙලා සත්‍යෝ ඉන්නවා කියලා මට පේනවා. ඔබ තුල කෙනා තුල මේ පටිච්චසමුප්පාද සිද්ධිය. ස්කන්ධ ටිකට ඔබ තුල තණ්හා උපාදාන ගති ටික හිතුනහම ඔබට පෙනෙනවා මේ තව සත්‍ය පුද්ගලෙ ඉන්නවා කියලා ඔබට පෙනෙනවා. මම හැමතැනකදීම එකම දේ කියනවා නෙමෙයි. නමුත් පැහැදිලි කරන්න පහසුවෙන්ද මතක් කරන්නේ ටීවී එක වගේ දෙයක් ගත්තාම ඒ තුල තව සත්‍ය පුද්ගලෙ ඉන්නවා කියලා ඔබට පෙනෙනවා. ඔබට පෙනෙන්නේ ඔබ අඬනවා දුක් වෙනවා. ඔබට පෙනෙනවා මිසක ඒක සත්‍ය කියලා ගත්තොත් කොච්චර වැරදිද? එතකොට දුක්ඛේ අඥාන දුක්ඛ සමුදය අඥාන දුක්ඛ නිරෝධය අඥාන දුක්ඛ නිරෝධගාමී පටිපදාය අඥානං කියලා දර්ශනය නැති වුණොත් අඥාන වුණොත් ඒ අවිද්‍යාව ප්‍රත්‍ය වෙනවා. පුඤ්ඤාභි සංඛාර අපුඤ්ඤාභි ඉන්න ආයත යහපත් කටයුතු කරන්න ගිහලා පුඤ්ඤාභි සංඛාර අයහපත් කටයුතු කරන්න ගිහලා මොකද අපුඤ්ඤාභි සංඛාර යම් වෙලාවක අපිට අවිද්‍යාව නැතු දර්ශනයක් උපන්නා. පෙනෙන ඇහෙන දෙයට කෙලස් ටික එකතු වෙච්ච නිසා සත්පුද්ගල භාවයට පෙනෙන බව ඉපදෙලා නේද කියලා. අපි මේ ටික ඇත්ත කරගෙන කුසල සිද්ධ වෙනව විදියට හෝ අකුසල සිද්ධ වෙන විදියකට ඉන්න පුද්ගලයෙකුට සත්‍යයකට කටයුතු කරන්න යයිද? මම කියන්නේ තේරෙනවා. ඒකේ ටීවී එකේ පෙනෙන රූපේ සත්‍ය කියලා මට පෙනෙනවා කියලා දකින්න හින්දා අපි එතන ඉන්න සත්‍යයකට තරහ ගන්න හෝ යහපත ඇති කරන්න යමක් කරන්න හදනවද? නෑ. මොකද එතන කෙනෙක් නෑ, එතන කෙනෙක් කියලා මට පෙනෙනවා කියන දර්ශනයක් තියෙන නිසා. ඒ වගේ සුතෝතාර්ය ශ්‍රාවකයා මුලින්ම දැනගත්ත ditthi සම්පන්නයි කියලා කිව්වේ ලෝකයක් දැක්කා, ලෝකයේ ඇතිවෙච්ච හැටි දැක්කා. මේ කෙලෙස් ටික මට මෙහෙම පෙනෙන මේ කය මම කියලා පේනවා. මේ වගේ අම්මා තාත්තා දුව පුතා සහෝදරයෝ ඥාති හිතයිසින් කියලා පේනවා. රාන් රෙදි මුතුමැණි ඥාන වාහන මේව ගොඩාක් වටිනවා කියලා පේනවා. මට කියලා දැක්කා ගන්නවා. ඔය පෙනෙන දේ ඇතුලේ කැඩිලා බිඳිලා වෙනස් වෙලා එකින් එක දුක වෙන සිද්ධාන්ත තියෙනවා කියලා දකිනවා. මේ දුක නිර්මාණය වුණේ පෙනෙන ඇහෙන ගඳ සුවඳ මේ ආයතන ටිකට කෙලස් ටිකක් එකතු වීමෙන් කියලා දකිනවා. කෙලස් ටික නැතිකොලොත් මේ ආකාරයට පෙනෙන ඇහෙන ගතියේ මනසේ මුදව ගන්න පුළුවන්. මේ ලෝකය නිරුද්ධ කරන්න පුළුවන්. ලෝකයෙන් ඈතර වෙන්න පුළුවන් කියලා දකිනවා. ඒ හින්දා එයා හැම වෙලාවෙම මෙහෙම පෙන්නනකම මනසෙන් අයින් කරගන්න ප්‍රතිපදාවක් පුරන්න වෑයම් කරන ඉඩ ලැබෙන හැම වෙලාවකම මෙහෙම ඇත්ත වෙලා පෙන්නන සිද්ධියේ ඇත්තම කරගෙන ඒක ඇතුළට බහින්නේ අකමැති. මොකද එහෙම වුණොත් කර්ම රැස් වෙලා නැවත ඉපදෙන කරවත්තන්ට බෑ කියලා දන්නවා. සසර ගමන නතර වෙන්නේ නැහැ කියලා දකිනවා. ඉතින් මම මේ කතා කරන දර්ශනය සැබවින්ම ප්‍රඥා ගෝචරයි. කෙනෙකුට රවට්ටන්නවත් හුරුතල් කරන්නවත් පුළුවන් තැනක චූටි දෙයක් නෙමෙයි, ගොඩාක් වටිනවා. අසංජීය කල්ප ගණන් මේ සිද්ධිය නොදන්නකම හින්දායි ආවේ.
හැමදාම මාව හැදුනේ මට ඔබ හම්බුනේ ඔබට මාව හම්බුනේ මේ කෙලෙසේ. අදද මට ඔබට මාව හම්බ වෙන්නේ මේ තණ්හාව නැති කළොත්. මේ ලෝකේ නිරුද්ධ කළොත්. ඉතින් බුදුරජාණන් වහන්සේ අපි කෙරෙහි අනුකම්පාවෙන් ලෝකේ පහළ වුණේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් හැර මේ ලෝකයේ ඇතිවෙච්ච හැටි මේ දුක ඇතිවෙච්ච හැටි පෙන්වන්න දෙන්න කවුරුවත් නැහැ. ලෝකේ ඔක්කොම ඉන්නේ මේ ලෝකයක් තියෙනවා. මිනිස්සු ඉන්නවා, සත්‍ය පුද්ගලයෝ තියෙනවා. තියෙන ලෝකික ශික්ෂණයක් වෙනලා තියෙනවා. තියෙන ලෝකික නරක දේ මොකට හොඳට ඉන්න තමයි හැම ආගමක වණවලා තියෙන්නේ. තියෙන ලෝකික අකුසල් කරන්නේ නැතුව කුසල් කරන්න ආගම වලින් පනවන්නේ. නමුත් ලෝකයේ කියන එක නිදහස් වෙන්න, ජරා මරණයන්ගෙන් නිදහස් වෙන්න තැනක් දෙන්නේ මේ ශාසනය විතරයි. ඉතින් මේ පිටුතුන්ට මතක් කරන්න එක දෙයයි මම අද පෙන්වන දේ සමහර විට ඔයගලන්ට නොතේරෙන්න පුළුවන්. නොතේරුණත් මේක බැහැර කරන්න එපා. අර ස්වාමීන් වහන්සේ මහා අමුතු දෙයක් කිව්වා මේකම ගවේෂණයකට උටිය අරකට දුවන්න එපා මේකට දුවන්න එපා. සාහි ගැඹුරුයි කියලා අතහරින්න එපා. ස්වභාවයෙන්ම ශ්‍රේෂ්ඨ මාර්ගයන් එහෙම නැතිනම් බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මහත් වූ අර්ථයක් හීනෝ වීර්යකින් හීනෝ දර්ශනයකින් ගන්න බෑ. මහත් වූ අර්ථයක් ලබන්න මහත් වූ වීර්යයක් මහත් වූ දර්ශනයක් ශ්‍රේෂ්ඨ දර්ශනයක් තියෙන්නට ඕනේ. මහා පුරුෂයෝ යුග පුරුෂයෝ අසුරු කළ දර්ශනයක් හැමදාම මේ චූටි කෙලෙසයකට එහාට කරන මෙහාට කරන ඔබටත් මටත් නොතේරීම පුදුමයක් නෙමෙයි. අපිට නොතේරෙන කායියෝ ඒ උබන මහ ගැඹුරුයි කියන තැනකින් අයින් කරන්න එපා. මේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ දර්ශන පිළිසිදු. මගේ පෞද්ගලික අර්ථයේ ශේෂයක්වත් සම්මිශ්‍ර නැහැ මේකට. අපි මේ පෙරදහමට අර්ථය ගත්ත ක්‍රමය වැරදිලා තිබුණේ. ඒ කියන්නේ අපි හිතාගෙන වේදනාපච්චය තණ්හා තණ්හාපච්චය උපාදාන කියලා හරිය මේකට කර්මය ජාති ජරා මරණ වතු මරණයෙන් පස්සේ ජාතිම ජරා මරණ අපි දැක්කේ දාලා තිබුණේ. එහෙම ගත්තොත් වැරදි. එහෙම ගත්තොත් අපි මෞකසකින් ජාති ජරා මරණ කියලා ටික දැම්මොත් රහතන් වහන්සේට දිව්‍ය අතීත ජාති ජරා මරණ දුක නිදහස් වෙන්න බෑ. ඒ අද තණ්හාව නැති කළොත් දුක නැති වෙන්නේ මරණයෙන් පස්සේ වෙනවා. නමුත් මම මේ එකයි මම කිව්වේ වෙනද ඉගෙනගත්ත විදිහට ඔළුව තියන්නේ නැතුව මම කියලා දෙන ටිකත් එක වචනෙන් වචනෙන් කියලා මතක් කළේ මේ දෙන්නේ ඇත්තටම අද ඔබට ප්‍රශ්නයක් ඇති වුණා නම් අද ඔබට ජීවිතේ දුක හින්දානේ මේ බණ භවනා කරන්න ආවේ නේද? අද ජීවිතේ ජරා මරණ දුකෙන් යුක්තයි. දෙමෝපිය සහෝදර ඥාති හිතේසින් ලෙඩ වෙලා මහලු වෙලා මැරිලා එන දුකෙන් අද යුක්තයි. ප්‍රියමනාපදේ වෙන්වීමෙන් දුකෙන් ඔබ යුක්තයි. ඔබ මේ දුක හින්දා මේ දුකෙන් පීඩා ලබලා ඔබ දුක නැති කරන්න කියලා යම් සාස්ත්‍රුන් වහන්සේ නමක් ගාවට ගියාම ලබන ජීවිතේ දුක නැති කරන්න ප්‍රතිපදාවක් කියලා දෙනවනේ යන්නේ කොහෙද මල්ලේ පොල් වගේ නෙමෙයිද? නිකන් හිතන්නකෝ ඔබ මේ ජීවිතයේ දුකෙන් මිදලා දුකෙන් තැවිලා දුකෙන් පීඩා වෙලා දුකෙන් මිදෙන්න කියලා කෙනෙක් ගාවට යනවා. එයා ඊට පස්සේ ක්‍රමයක් කියලා දෙනවා මොකද්ද? දැන් මේ දුක ඇති කරන හේතුව තණ්හාව මේක කළොත් මරණ පස්සේ නැති වෙනවා. හරියටම සමත විවහාරේ යන්නේ කොහෙද මල්ලේ පොල් වගේ. දැන් දුකෙන් පීඩා වෙලා දැවිලා තැවිලා මේ දුකෙන් නිදහස් වෙන්න නේද උගොල්ලෝ. මේ දුක හින්දාද ඔගොල්ලෝ මේ බණ භාවනා කරන්න ආවේ මේ දුකෙන් ඈතර වෙන්න මරණ පස්සේ දුක වෙන්නේ. ඔගොල්ලෝ කොහොමද දන්නේ මරණ පස්සේ දුක තියෙනවා? දුක විඳින්න වෙනවා. මේ විදිහට විඳින්න වෙනවා කියලා දන්නේ කොහොමද? අද උත්තර හොයන්න. එහෙනම් බුද්ධිමත් අපි මේ දුක පීඩා විඳලා මේ දැන් ජීවිතයේ දුක් සහිත බව දැකලා මේ දුකෙන් ලැජ්ජිත වෙලා පීඩා වේදලා සංසාර දුකේ සාපලක් දෙක් වගේ මේ ජීවිතේ සාපලක් අපේ ආත්ම භාවය දැකලා මේ ජීවිතේ ශාන්තිය පාගන අපි තුන්වන ගාවට ගියේ ධ්‍යාන උත්‍රජානන් වහන්සේ කියනවා පටිච්ච සම්පදාය හරහා පෙර ජීවිතය අවිද්‍යාවෙන් කර්ම රැස් කරගෙන ඔබේ මේ ආයතන ටික හැදුනාම ආයතන ටික තණ්හා උපාදාන කියන කෙලෙස් ටික ඇති කරලා භවය හදාගෙන ඔබ මේ දුක හදාගත්තා. ඔබේ මේ දුක හැදුනේ මෙන්න මෙහෙම.
මේ දුකට ආසන්න හේතුව තණ්හා උපාදාන කියන කෙලෙස් ටික. මේ තණ්හා උපාදාන කියන කෙලෙස් ටික නැතිකොට ඔබේ ওই දුක නැති කරගන්න පුළුවන්. ඒ හින්දා සීලයක පිට සමතකමට අනික හිත වඩමින් අප්‍රමාදීව පංච උපාදාන ස්කන්ධය පිළිසින් දකින්න ඔබේ උපාදානයේ හිත ස්කන්ධ ටික බලන්න. ස්කන්ධ ටිකේ ඇත්ත දැකපු දවසට උපාදානයේ යෙදෙන්නේ නැහැ ස්කන්ධ ටිකේ. උපාදානයේ මිදෙනවා. උපාදාන නැතිවීම තණ්හා උපාදානයේ මිදුණාම තණ්හා උපාදාන නැතිවීම භවයේ නැහැ. භවය නැතිවීම ජාති ජරා මරණ නැහැ. ඔබෙත් මගේ ඉපදීම නැති වෙලා අජරාමර වෙනවා. මාව ජරා මරණ දුකේ මේ මම කියලා පණවන්න තැනක් නැති වෙයි. ජරා මරණ දුකේ මේ ආවලා කියලා පණවන්න තැනක් නැති වෙයි. මේ ස්කන්ධ ටික පිළිසින් දැක්කා. ඒ පොදු දර්ශනයක් වෙන්නේ. එතකොට පෙන්නලා අද මේ චතුරාර්ය සත්‍ය අවබෝධ වුණොත් අවිද්‍යාව නිරුද්ධ වෙන විද්‍යාව උපදිනවා. ඒඳ පුඤ්ඤාභි සංකාර පුඤ්ඤාභි සංකාර නැහැ. ඒ සත්පුද්ගල භාවයට ඇති කරගන්න කර්ම ඉතුරුනවා. නැහැ. සංකාර නිරෝධ විඥාන නිරෝධ නාම මාතු මේ වගේ කායක් සවිඥානික කළ ඉපදෙන්න තියෙන හේතුව නෑ මාතු දුකම නැති කරනවා කියලා කියනවා. ඉතින් මේ විදිහට බුදුරජාණන් වහන්සේ දුක තමන් කරනවා කියලා කිව්වෙත් නෑ. අනුන් කරනවා කියලා කිව්වෙත් නෑ. තමන් සහ අනුන් දෙන්නම එකතු වෙලා කරනවා කියලා කිව්වෙත් නෑ. දුක ඉබේම හටගත් එකක් කියලා කිව්වෙත් නෑ. දේශනා කළෙත් නෑ. දුක නැත්තේ නෑ තියනවා. බුදුරජාණන් වහන්සේ දුක දන්නවා, පෙන්නවා. ඒ දුක පටිච්ච සමුප්පන්නයි. දුක මෙන්න මේ විදිහට ඔබ උපදවා ගන්න එක මේ හේතුව නැතිකොල දුක නැති කරන්න පුළුවන්නේ කියලා පෙන්නපු නිසා තමයි සාන්දෘෂ්ටික සම්දිත්තික ගුණයක් දැකපු හින්දා අචිල කස්සප ඒ තීර්ථක තොටුපොළ අතහැරලා බුදුරජාණන් වහන්සේ ළඟ පැවිදි වෙලා අප්‍රමාදීව දුක්ඛ නිරෝධගාමිනී ප්‍රතිපදාවේ යෙදිලා දුක ඇති කරපු තණ්හා උපාදාන කියන හේතුව ගෙවලා ඔබත් මමත් විඳින මම ඉන්නවා ඔබ ඉන්නවා කියන තැනින් මිදලා අජරාමර බව පද්වාගෙන වාසය කරාකට කිව්වරහත් උනා කියලා. ඉතින් එදා අචල කස්සපයන් පරිබ්‍රාජකට මෙන්න මේ අර්ථය බුදුජානක වහන්සේ පෙන්නලා දුන්නේ. ඉතින් ඒ ටික ඔබත් තේරුම් අරගෙන මේ ටික කියලා දෙන්න මේ ශාසනයට ඇවිල්ලා නිවන් දකින්න කියලා පිස්සු නටන්න එපා කියන එක මතක් කරනවා. ඔබට වංචා කරන්න එපා කියන එක මතක් කරනවා. පොඩ්ඩක් හිත සමාධිමා ධ්‍යානයක් වෙන්න ඇති. වචනයක් තේරුවා මාර්ගඵල වෙන්න මේ පටිච්චසමුපාද සිද්ධාන්තය ඔබ දන්නේ නැත්නම් මේ විදිහට දුක ඇතිවීම නැතිවීම කියන චතුරාර්ය සත්‍ය අවබෝධ වුණා කියන පටිච්චසමුපාදය අවබෝධ වුණා. जो धम्मं पसति सो पටිච්චසමුප්පාදං පසති. यो पටිච්චසමුප්පාදං පසති सो धम्मं पसति. පටිච්චසමුප්පාදය අවබෝධ වුණාම චතුරාර්ය සත්‍ය අවබෝධ වුණා. චතුරාර්ය සත්‍ය අවබෝධ වුණාම පටිච්චසමුප්පාදය අවබෝධ. චතුරාර්ය සත්‍ය අවබෝධයට දිට්ඨි සම්පන්නයි කියලා කිව්වේ. එහාට නෑ පැහැදිලිවම සක්කාය දිට්ඨිය නෑ මේ සත්‍ය කියන අදහස නෑ. විචිකිච්ඡාව නෑ මේ සත්‍ය කොහින්ද ඉන්නද කොහටද යන්න ඕන කියලා අදහස් නෑ. ඇයි? කෙලෙස් ටිකට සත්පුද්ගල භාවයේ ඉපදිලා පේනවා කියලා දන්නේ නැහැ. හොඳට මේ දර්ශනය තියෙනකොට සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන කෙලෙස් ටිකක් නැති වෙනවා. දර්ශනයක් තියෙනවා. චතුරාර්ය සත්‍යයක් දක්නවා. පටිච්චසමුප්පාදයක් තියෙනවා. ඒක ආරමුණේ මොනතරම් මැනිකක් වගේ බලන්න මේ තියෙන සිද්ධාන්ත ටික. ඉතින් මේ වගේ ධර්මයක් තියෙනවා නම් මේක පෞද්ගලික මිමි ගන්න එපා. අපිට පෞද්ගලික මිමි වැඩක් නැහැ. සුදර්ශන ආමතුරු කිව්වද ආවල් ආමතුරු කිව්වද ඒක ඔක්කොම පැත්තකින් තමයි. මේ කියපු දේ ඇත්තද කියන එක බලන්න. අපිට පුද්ගල අපිට ලෙඩක් තියෙනවනම් ලෙඩේ සනීප වෙන්න කවුරු හරි බෙහෙතක් ගේනවා නම් බෙහෙත හොඳ වෙනවා. බෙහෙත ගේන්නේ ඇස් තියෙන කෙනෙක්ද කන් තියෙන කෙනෙක්ද කකුල් නැති කෙනෙක්ද කකුල් තියෙන කෙනෙක්ද කියන එක නෙමෙයි අපිට තියෙන ප්‍රශ්නේ. එයා ඉගෙනගෙන නැද්ද මගේ ලෙඩේට බෙහෙත හරියනවද කියන එක. අප්පෝ මේ බෙහෙත අරගෙන ඉන්නේ අකුරක්වත් ඉගෙන ගත්තේ නැති කෙනෙක්. මේ හින්දා මට මේ බෙහෙත එපා කියන එකද අපි කියන්නේ. එහෙම නැත්නම් මගේ මේ ලෙඩේට හිත බෙහෙත අරගෙන කකුල නැති කෙනෙක්. ඒ හින්දා මට බෙහෙත එපා. ඇස් නැති කෙනෙක් කියන එකද සුදුසු බෙහෙත හරියද නැද්ද කියලා බලන එකද. බෙහෙත කියන අන්නේ අපිට අවශ්‍ය වෙන්නේ. එහෙනම් විශේෂයෙන් පෞද්ගලික දේශනා වලට අහුම්කම් දෙන හින්දා පෞද්ගලික දේශකයන් වහන්සේලාට තියෙන රුචිකත්වය නිසා අපි අගතිගාමී වෙන්නේ. එතකොට අපි
අහකට යන්න තියෙන ඉඩ අතහැරෙන්න පෞද්ගලික මිමි නිසා අපි අපේ නෝන භාවිත කරන්නේ. හරි ඇති. උන්වහන්සේලා ලේසියට බොරු කියන්නේ උන්වහන්සේම කිව්වනේ රහත් කියලා. එහෙනම් රහත් ඇති. කවුරුත් රහත් වුණා කියන එක මිම්මක් වුණාද මගේ සත්‍ය අවබෝධයට. ඒතර මොඩ වෙන්න එපා. ඕන කෙනෙකුට කියන්න පුළුවන් රහත් කියලා. ඒ කෙනෙක් රහත් වුණා කියන එක කිව්වා හෝ නොකිව්වා. බෙහෙතයි අපිට අපේ දෙවියන් හරියන්නේ. රහතන් වහන්සේ නමකේ බෙහෙත ගෙන්නේ කියන තැනින් මට සුවපත් වෙන්නේ නැහැ. පෘථග්ජනෙකුයි බෙහෙත ගෙන්නේ කියන තැනින් මම සුවපත් වෙන්නේ නැහැ. රහත් උනත් බෙහෙත නෙවෙයි නම් ගේන්නේ ලෙඩේ වැඩි වෙනවා. පෘථග්ජන උනත් ගේන්නේ බෙහෙත නම් ලෙඩේ සුවපත් වෙනවා. එහෙනම් ලෙඩේ හරියන්නේ බෙහෙත හරි හෝ වැරද්ද මත මිසක ගෙනෙන කෙනා රහත් නැති කියන එක මත නෙවෙයි. ඒ හින්දා තමන්ගේ ලෙඩේට විම කරගන්න එපා බෙහෙත කියන කෙනා. මේ කතා කරන ධර්මයේ දර්ශනේ ගවේෂණය කරන්න මුළු පිටකෙටම තියෙන මුළු තුන් ලෝකෙටම තියලා මේට අවුරුදු 2500කට ඉස්සෙල්ලා අමාමයන් බුදුරජාණන් වහන්සේ සැබවින්ම දේශනා කළ පටිච්චසමුප්පාද අර්ථයේද චතුරාර්ය සත්‍යයේද ඒකේ දිට්ඨිය නැති වෙනවද කෙනෙක් ගවේෂණය කරන්න. මේක ඇත්තද මේ කිව්වේ? පෞද්ගලික දේශනාවක්ද? නැත්නම් පෞද්ගලික අර්ථයක්ද? බලලා අපිට තේරෙනවා නම් පච්චත්ත වේදිතබ්බෝ විඤ්ඤාණෝ නැත්නම් ඉතින් තම කරෙහි බලන්න තමන්ට ලෝකේ නිර්මාණයට මේව සිද්ධි ටිකක් වෙලා ලෝකේ හැදෙන්න කියලා පෙන්නන්නේ. ඕගොල්ලෝ ගැන පෙන්නන්නේ. මේ සිතාන්ත ටික මෙහෙම එකින් එක වුණාම ඕගොල්ලන්ට පේනවා මේ විදිහට කියලා කිව්වේ මේ බුදුරජාණන් වහන්සේ. බාහිර තියෙන දෙයක් නෙමෙයි. ඕගොල්ලන්ට ලෝකේ නිර්මාණය වෙච්ච හැටි, දුක නිර්මාණය වෙච්ච හැටි පෙන්නේ. ඕගොල්ලන්ට නිර්මාණය වෙච්ච හැටි පෙන්නේ. ඔය දුක නම් ඔය පෙනෙන විදිය ඔය ක්‍රමයේ හොඳ නැත්තම් එපාන. ඒක අයින් කරගන්න හැටිත් පෙන්නේ. ඒක දැන ප්‍රතිපදාවක් වෙනවා. දැන් තෝරගන්න. තමන් එහෙම කරනවද මේ ලෝකේ ඇත්ත කරගෙන ඉන්නවද කියන්නේ. ඉතින් මොන වගේ ගැඹුරුයි නම් දාර්ශනික ඇත්තටම දාර්ශනිකයි. මේ ලෝකේ මේ දර්ශනය සමාන දර්ශනයක්. දෙවියන් බඹුන් සමන බ්‍රාහ්මණ සහිත මේ ලෝකෙ කිසිම තැනක නැහැ. ඕනම දාර්ශනිකයේ චින්තකයේ තියෙන ලෝකෙක ඊටාම සියුම් කුඩා වට විතර්ක පහල කරයි. හැබැයි තියෙන ලෝකෙක. නම් ලෝක නිර්මාණය ගැන, ලෝක සමුදය, ලෝක නිරෝධය ගැන, ලෝකේ ඇති වෙන හා නැති වෙන සිද්ධාන්තය ගැන පෙන්නලා දෙන්නේ නැහැ කවුරුවත්. ඒ කියන්නේ කෙනාට ඔබට මෙහෙම පෙනෙන බව හැදිලා පෙන්නන්නේ. කෙනාටයි බණ කියන්නේ බුදුරජාණන් වහන්සේ. පංච උපාදානස්කන්ධ ලෝකයකටයි ධර්ම දේශනා කළේ. තමා තුළ පංච උපාදානස්කන්ධ ලෝක නිර්මාණය. ඒ ලෝක නිරෝධ කරන්න පුළුවන් ලෝකේ හදාගත්ත හේතු තියෙන තමන් තුළ නිසා. ලෝකේ නිරෝධ කරන්න පුළුවන්කම තියෙන තමන්ට. ඉතින් මේ වගේ ගැඹුරු දර්ශනයක් බුදුරජාණන් වහන්සේ අපිට කම්පාවෙන් දේශනා කළා. මේ වගේ දර්ශනයන් තේරුම් ගන්න බැරි වෙච්ච හින්දා කියලා දුන්නේ නැති හින්දා ඒ සසර පුරා කළාවේ. ඉතින් මේ ජීවිතේට කොහොම හරි පිටක් ප්‍රතිසරණ කරගන්න ඒකම මුළු සංසාර දුකම ඔබලේටින් ඊතර වෙන්න හේතුයි ඒ විතරක් නෙමෙයි. ඔබ බුද්ධිමත්ව නිවැරදි දේ තෝරගෙන ඔබ සුවපත් කරගත්තොත් ඒකම ඔබ විශාල ශාසනික සේවයක් කරලා තියෙනවා. මගේ බුදුහාමුදුරගේ ශාසනයේ නිවැරදිව නිර්මලව හෙට දවසේ පවතිනත් ඔබ දිහා බලාගෙන ඉදිරියට එන පස්චිම ජනතාවට නිවැරදි ප්‍රඥා ගෝචරව තේරුම් කරගන්නට ඒකට ඔබ ආදර්ශයක් වෙලා තියෙනවා කියන එක මතක් කරනවා. ඔබ පිස්සුනටුවොත් ඔබ දකින දේ ගත්තොත් ඔබ විතරක් නෙමෙයි ඔබ පස්චිම ජනතාවට වැරදි පූර්ව ආදර්ශයක් වෙලා නරක පූර්ව ආදර්ශයක් වෙලා මෙන්න මේ විදිහට කටයුතු කරන්න කියන එක. ඉතින් මම මතක් කරනවා මේ සිතින් කලන සිතින් තමන් ලබුගේ මොනස ජීවිත හිස්ම වෙන්න තමනුත් මේ ධර්මයේ නිවැරදිව තේරුම් අරගෙන සම්බුද්ධ ශාසනයට උපාසක රත්නයක් උපාසිකා රත්නයක් වෙලා හෙට දවසේදී මේ ශාසනයට එන අහිංසක ලෝකයට නිවැරදි දායකත්වය ඔබේ ජීවිතය තුළින්
ලබා දෙන්න කියන කාරණාවත් මතක් කරමින් මගේ දේශනාව අවසන් කරනවා. මේ දේශනාව උපසමට මේ ජීවිතයේදීම උතුම් නිවීම සාක්ෂාත් කරගන්නට හේතු වාසනා වේවා.